හායි කොහොමද? ඉතින් ඔයාලා හැමෝම පරිස්සමින් ඇති කියලා හිතනවා. ඉතින් අද නම් මම ඔයාලට ගෙනාවේ ඩෑඩ් ලොග් එකක් නෙමෙයි. මේ සතියේ සඳුදා බ්‍රූනෝගේ බර්ත්ඩේ එක තිබුණා. ඉතින් ඔයාලා හැමෝම දන්නවා මට පෙට් කෙනෙක් ඉන්නවා. එයාගේ නම බ්‍රූනෝ. එයාට මේ අවුරුද්දට අවුරුදු 4ක් වෙනවා. ඉතින් එයාගේ බර්ත්ඩේ එකට ෆොටෝෂූට් එකක් කරන්න ඕනේ කියලා මට හිතුණා. ඉතින් ඒ නිසා එයාව ලස්සනට පීරගෙන අපි ගියා එයාගේ ෆොටෝෂූට් එක කරන්න මවුන්ට් ලැවිනියා බීච් එකට. ඉතින් මවුන්ට් ලැවිනියා බීච් එකට යන අතරතුරේදී ඉතින් එයාට තව යාළුවෝ වගේකුත් හම්බුණා. මේ ඉන්නයට හම්බුණ යාළුවෝ තමයි මේ ෆොටෝෂූට් එක කරේ. ගොඩක් මහන්සි වුණා ෆොටෝෂූට් එක කරන්න. ඉතින් මේ විදිහට තමයි ෆොටෝෂූට් එක කරේ. ස්ටුඩියෝ CAD අයියා තමයි අපිට මේ ෂූට් එක කරලා දුන්නේ. ඉතින් ඔයාලටත් පුළුවන් Facebook එකට ගිහිල්ලා ස්ටුඩියෝ CAD කියලා මේ විදිහට සර්ච් කරාම ස්ටුඩියෝ CAD page එකට ගිහිල්ලා බලන්න. එයාලව contact කරන්න phone numbers, email address තියෙනවා. ඉතින් ඔයාලටත් wedding shoots, birthday shoots වගේ ඕනම ෂූට් එකක්, casual ෂූට් එකක් වුණත් කරගන්න ලස්සනට සාධාරණ මෙලකට එයාලට කතා කරන්න පුළුවන්. ඉතින් ලස්සනටම අපේ ෂූට් එක කරගන්න පුළුවන් වුණා. ඊට පස්සේ අපේ ෂූට් එක කරගෙන අපි ආවා ඉක්මනටම ගෙදර. මොකද රෑ වුණ නිසා. ඊට පස්සේ තමයි බ්‍රූනෝගේ බර්ත්ඩේ එක තියෙන්නේ. ඉතින් ඊට පස්සේ බ්‍රූනෝගේ බර්ත්ඩේ එකට කේක් එකක් හදන්න හිතුවා. මොකද ඒගොල්ලන්ට සීනි හොඳ නැහැනේ. ඒ නිසා මම බිත්තර වත්තක්කා ඒ වගේම තඹගත්තු චිකන් එකතු කරලා එයාට රසම රස බර්ත්ඩේ කේක් එකක් හදන්න තමයි මේ හදන්නේ. ඉතින් ඒක ඔක්කොම බ්ලෙන්ඩ් කරගෙන ඊට පස්සේ එකතු කරගන්නවා පිටි. ඒ වගේම පිටි එකතු කරගත්තට පස්සේ අපි එකතු කරගන්නවා බේකින් පවුඩර්. මේ ඔක්කොම එකතු කරගත්තට පස්සේ අන්තිම වශයෙන් එකතු කරගන්නේ කිරි. ඉතින් ඔයගොල්ලන්ට ඩයරි ෆ්‍රී කිරි එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. ඊට පස්සේ මේක හොඳින් බ්ලෙන්ඩ් කරගන්නයි තියෙන්නේ. මේ ඔක්කොම බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපිට ප්‍රීහීට් කරපු oven එකේ ග්‍රීස් කරපු මේ වගේ බෝල් එකකට දාලා මේක බේක් කරගන්න පුළුවන්. ඉතින් මේක බේක් කරගන්න විනාඩි 20ක් 25ක් වගේ කාලයක්. සෙල්සියස් 180ට. ඒ අතරතුරේ මම ඒකේ ටොපින් එක හදාගත්තා. අයිසින් නෙමෙයි මේගොල්ලන්ට දාන්නේ. ඉතින් ඒකට තඹගත්ත ආලගෙඩි 3ක් ගත්තා. ඒ වගේම කිරි ටිකක් එකතු කරගත්තා. මේ ටික හොඳට ෆුඩ් ප්‍රොසෙසර් එකට හරි බ්ලෙන්ඩ් එකට හරි දාලා අපිට පුළුවන් මේ විදිහට මෑෂ් පොටේටෝ එකක් කරගන්න. මේ විදිහට තමයි ෆිලින් එක මම හදාගත්තේ. ඉතින් මේක සෑන්ඩ්විච් කරන්න ගන්න නැහැ. උඩට දාන්න විතරයි ටොපින් එක විදිහට. ඉතින් හදන්න යන්නේ ටිකක් පින්කිෂ් කලර් එකට තමයි ටොපින් එක. ඒ නිසා මම ෆුඩ් කලරින් චුට්ටක් එකතු කරගත්තා. බොහොම චුට්ටක්. ඊට පස්සේ ඒක ආයෙ බ්ලෙන්ඩ් කරලා ගත්තා. මෙන්න මේ වගේ ලස්සන කලර් එකක් එනවා. මොකද බ්‍රූනෝට ගිය පාර හදලා දුන්න කේක් එක green color, blue color නිසා මම මේ පාර පොඩක් pinkish ගතියට තමයි ගත්තේ. ඒකට බ්‍රූනෝ මේල් ඩොග් කෙනෙක්. එයාට එයා කැමති වෙයි කියලා හිතනවා මේ කේක් එකට. ඉතින් ඒක මේ විදිහට ගානිෂ් කරගත්තා. ඊට පස්සේ මම කීල්ස් එකෙන් ගෙනාවා චෙරි ග්ලේස් එකක්. ඒ වුණාට ඒක ජෑම් වගේ තිබුණේ. ඊට පස්සේ මම ඒකත් පයිපින් බෑග් එකකට දාලා පයිප් කරලා තමයි ගත්තේ. ඊට පස්සේ ඩොග් ෆුඩ් සහ සීරියල් වලින් ගානිෂ් කරගත්තා. ක්‍රෂ් කරලා මේ තියෙන්නේ බ්‍රූනෝ බබාගේ කේක් එක. ඉතින් අපි දැන් කේක් කපන්න යන්නේ. ඉතින් එයාගේ ඒ කේක් එකට ගොඩක් කැමති වුණා. අපිටත් හරිම සතුටුයි. අපි බ්‍රූනෝ බබාගේ බර්ත්ඩේ එක වෙනුවෙන් අපි මේ පාරත් පාරේ ඉන්න බව යාළුවන්ටත් කෑම බෙදුවා. නමුත් මට ෆෝන් එක අමතක වෙලා ගිහපු හින්දා ඒක වීඩියෝ එකක්වත් ගන්න බැරි වුණා. ඉතින් ආයෙ දවසක ඔයාලා බලන්න එන්නම්. එතක හැමෝම පරිස්සමින් ඉන්න. බයි බයි.